දීර්ඝ වූ සංසාරේ කෙලවරක් නැති සංසාරයක ඇවිල්ලා අපිට දැන් ආය සංසාරයට යනවද නැද්ද තීරණය කරන්න මනුස්ස ජීවිතයක් ලැබුණා. දැන් මෙතන කාටවත් කියන්න බෑ මං නම් ආය අපායේ ඉපදෙන්නේ නෑමයි කියලා. කියන්න බෑ. මං නම් ආය ප්‍රේත ලෝකෙ ඉපදෙන්නේ නෑමයි කියලා කියන්න බෑ. මං ආය පෙරේතෙක් වෙන්නේ නෑමයි කියලා කියන්න බෑ. මං ආය මනුස්ස ලෝකේ අඳගොළු බිහිරි වෙලා අබ්බගාත වෙලා අසරණ වෙලා මන්ද බුද්ධික වෙලා ඉපදෙන්නේ නෑ කියලා කාටවත් කියන්න බෑ. මං සංසාරේ හොරෙක් තක්කඩියෙක් මීහරකෙක් ගොනෙක් වෙන්නේ නෑ කියලා කාටවත් කියන්න බෑ. අපි කාටවත් සහතික නෑ එවැනි සෝතාපන්න නොවි. එහෙනම් ආය සංසාරයට වැටුනොත් ඒ සංසාරයට තිතක් නෑ. නවතින තැනක් නෑ. නවතින් නැති සංසාරයක ඇවිල්ලා දුර්ලභ මනුස්ස ජීවිතයක් ලැබිලා ආය සංසාරයකට යනවද නැද්ද කියලා තීරණය කරන්නටයි ඔබට මේ මනුස්ස ජීවිතේ තියෙන්නේ. මේක තීරණය කළේ නැත්තම් ඔබ වැටෙන්නේ තිතක් නැති සංසාරයකට. දැන් ඔය තීරණය හෙට ඔබ මැරෙනවා නම් ඔබට දැන් සසරෙන් එතෙර වෙනවද නැද්ද කියලා තීරණය කරන්න පැය ගානයි තියෙන්නේ. ඊළඟ සතියේ නම් ඔබ මැරෙන්නේ ඔබට තව සතියයි. ඊළඟ මාසේ නම් ඔබ මැරෙන්නේ ඔබට මාසයයි. ඔය ඩිංගිතේ නේද ඔය ගෙවල් වල රණ්ඩු වෙවි ඉන්නේ ඔය. ඔය ඩිංගිතේ නේද ඔය රණ්ඩු වෙවි ඉන්නේ. ඉඩ කඩම් බදාගෙන එහෙන් නැන්දම්මලා ජෙලිලා එහෙන් ගෑනු මිනිහලා රණ්ඩු වෙවි. ඒ ඔය ඩිංගිතේ නේද මේ ප්‍රවෘත්ති බල බල ඉන්නේ. ඔය ඩිංගිතේ නේද මේ නාට්‍ය බල බල ඉන්නේ. චිත්‍රපටි බල බල ඉන්නේ. ඔය මනුස්ස ලෝකේ චුට්ටිත්තක්. මතක තියාගන්න නිරේ උපන් නිරිසත්වයාට ජීවිතය ගැන තීරණය කරන්න බෑ විඳවනවා හැර. තිරිසනාට විඳවනවා හැර ජීවිතේ වෙනස් කරන්න තීරණය කරන්න බෑ එයාට. පෙරේතයාට විඳවනවා හැර පෙරේතයාට ජීවිතේ සසරෙන් නිදහස් වෙන්න තීරණ ගන්න බෑ. ඔබට පුළුවන්. ඔබට විඳවන ගමන් පුළුවන්. දරුවන්ගෙන් විඳවද්දී දරුවන්ගෙන් විඳව විඳව යන සංසාරේට මං ආයේ යනවද? ඒකෙන් ගැලවෙන්න පින් කුසල් කරනවද? මිනිහාගෙන් විඳවද්දී විඳවන ගමන් ඔබට තීරණය කරන්න පුළුවන්. මිනිහලාගෙන් විඳවන සංසාරේට මං යනවද? ඒ සංසාරයෙන් නිදහස් වෙන්න පින් කුසල් කරනවද? බිරිඳගෙන් විඳවද්දී විඳවන ගමන් තීරණය කරන්න පුළුවන් ඔබට ගෑනුන්ගෙන් විඳව විඳව යන සංසාරේට ආයෙ යනවද? මේකෙන් නිදහස් වෙන්න පින් කුසල් කරනවද? අසල්වැසියන්ගෙන් අසාධාරණකම් එද්දී අන් අයගෙන් අසාධාරණ විඳ විඳ මේ සංසාරේ යනවද? මේන් නිදහස් වෙනවද කියලා ඔබට තීරණය කරන්න කාලේ තියෙනවා දැන්. පින් කුසල් මං කරනවද කියලා. නැන්දම්මලා යේලිලා ප්‍රශ්නවලදී නැන්දම්මලා යේලිලා අම් පටලව ගන්න එක, ඔය කටු ඇන ගන්න එක අනාදිමත් මේ විශ්වයේ ආරම්භයේ පටන් තියෙන දේවල් ඕවා. ඒකට ආපහු මං ඒ සංසාරේට වැටෙනවද? විඳවන දුකක් දැන් විඳවලා නිදහස් වෙනවද කියලා තීරණය කරන්න කාලේ. හන්දිපත් රුදා පිළිකා පෙසර අර ලෙඩ මේ ලෙඩ නැගිට ගන්න බෑ, පසඟ පිහිටවල වඳින්න බෑ. අම්මෝ ලෙඩ දුක් මිනිස්සුන්ට එහි මානසික ලෙඩ. මේ වගේ විඳව විඳව ආයේ සංසාරේ යනවද? දැන් තීරණයක් ගන්නවද කියලා ඔබට හිතන්න කාලයයි. අනේ ඒවා හිතලා ජීවිතේ යම් පරිවර්තනයකට ලක් කරගන්න ඕන වෙලාවයයි ඔය රණ්ඩු වෙවි ඉන්නේ. ඒකේ ප්‍රවෘත්ති බල බල ඉන්නේ. ඒකයි නාට්‍ය නාඩගම් සොකරි නරි නාටක බල බල ඉන්නේ. උඹ මෙහෙමයි උඹ මෙහෙමයි කියලා බැන බැන ඉන්නේ. අරකිගේ හැටි මෙහෙමයි අරකගේ හැටි මෙහෙමයි කියලා ඕපදූප හොය හොය ඉන්නේ ඔය ඩිංගිත්ත. ඊට ඉතින් මැරිලා ගියාට පස්සේ කරගෙන තියෙන කිසි දෙයක් නෑ. හිස් මිනිහෙක් විදිහට මැරෙනවා. මැරිලා අර පොඩි පොල් කට්ටකට වතුර ඩිංගක් වක් කරලා ඉදම් මේ ඥාතීනං හෝතු කිව්වා කියලා ඒ මිනිස්සයා කරගත්ත මහා අකුසලේ නැති වෙයි. ඔන්න ඕකයි ඇත්ත කතාව..